ඔයාලට විනාඩියක් ඇතුළත ෆ්‍රී ඉන්වොයිස් එකක් ජෙනරේට් කරගන්න ඕන නම් යන්න මේ වෙබ්සයිට් එක duqit.com එකට ගියාම try free invoice generator තියෙනවා, ඒකට යන්න. ඊට පස්සේ ඔයාලට එනවා මේ පේජ් එක. මෙතන ඔයාලට ඉන්වොයිස් නම්බර් එක දාන්න පුළුවන්. ඔයා අන්තිමට දාපු ටික මෙතන සේව් වෙනවා. නම්බර් එක දාලා මෙතන ඩේට් එක සෙලෙක්ට් කරන්න. ඊට පස්සේ කරන්සි එක ක්ලික් කරලා ඔයාගේ බිස්නස් එකේ නේම් එක දාන්න මෙතනට. මම මෙතන දාගන්නවා ජයරත්න ෆාමසි කියලා. ඊට පස්සේ ඔයාගේ බිස්නස් එකේ ඇඩ්‍රස් එක දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ක්ලයන්ට් ගේ ඩීටේල් මෙතන ඔයාලට දාන්න පුළුවන් එයාගේ නම, ඇඩ්‍රස් එක මම දාලා ඊට පස්සේ මෙතන අයිටම්ස් ටික මෙතන මම දානවා පොල් ගෙඩි 10යි, එකක ප්‍රයිස් එක 150යි. ඊට පස්සේ හකුරු 5යි, හකුරු එකක ප්‍රයිස් එක 10යි. ඊට පස්සේ ටැක්ස් එක ඔයාලට ඕන නම් දාන්න පුළුවන්, නැත්නම් 0 දාලා තියන්න පුළුවන්. ඊට පස්සේ පහළට ගියාම ඔයාලට තියෙනවා ඉන්වොයිස් එක. මේ තියෙන වගේ ඉන්වොයිස් එක ඔයාලට මේක PDF එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් PDF දුන්නම හරි. දැන් ඔයාගේ PDF එක ඩවුන්ලෝඩ් වුණා. මේ තියෙන්නේ ඔයාගේ ඉන්වොයිස් එක. ඔයාලට මේක ෂෙයා කරගන්න පුළුවන් ඔයාලගේ කස්ටමර්ලත් එක්ක.